ගෙන පැය ගණනක් ගත කරමින් සිය ආදරණීය බිරින්දාව මරුවාගෙන් බේරා ගන්නට මේ මව විඳ තිබුණේ අපමණ දුකක්. තුවාල ලබා නුවර එළිය රෝහලට ඇතුළත් කළ මේ මාස 9ක් වයස ඇති පුංචි සිගිත්තාගේ දිවි බේරුණත් අවාසනාවන්ත ලෙස 45 හැවිරිදි මේ සිගිත්තාගේ මවගේ දිවි අහිමි වුණා. පැය ගණනක් සුන්බුන් යට සිරවී සිටමින් සිය සිඟිත්තාගේ ජීවිතය බේරා ගැනීමට සමත් වූ මේ මාතාව අද තම දිවි ගමන නිම කළත් මාතෘත්වයේ අපරිමිත ශක්තිය හා අපරිමිත දාරක ස්නේහය ගැන අද ලෝක මව්වරුන්ගේ දිනය දා ඇය ලොවටම ලබා දී තිබෙන්නේ වචන කෝටි ගණනකින් හෝ කිව නොහැකි පණිවුඩයක්.